රයිට්. ගොඩක් කට්ටිය මේක නැවත නැවත ඉල්ලව්වා. ඒක හින්දා ගෙනල්ලා තියෙනවා. X7 එක. මේ තියෙන X7 එක. මේ තියෙන්නේ සවුන්ඩ් කාඩ් එක. ඉතින් මේ තියෙන්නේ සවුන්ඩ් කාඩ් එක. මේ පැත්ත මේ විදිහට තියෙනවා. මේ පැත්ත මේ විදිහට එනවා. ඉස්සරහා මේ විදිහට තියෙනවා. රයිට්. හයි කරාට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. තොරණ. රයිට්. ඉතින් මේක තියෙනවා ගන්න පුළුවන් ඕන කෙනෙකුට 076 450 24 23 WhatsApp normal call ඔක්කොම තියෙනවා කතා කරන්න. TikTok phone එක මගේ අතේ නිතරම නෑ. ඒක මං ගෙදර තියලා යන්නේ. ඉතින් ඒක හින්දා තමයි WhatsApp එකට මැසේජ් කරන්න කියන්නේ. මං TikTok phone එක අතට අරන් ගොඩක් වෙලාවට කෙලින්ම TikTok එනවා ඇරෙන්න. ඒකේ මැසේජ් එහෙම රීඩ් කරන්නේ පොඩ්ඩක් ෆ්‍රී ටයිම් එකක් ආපුවාම විතරයි. ඒක හින්දා තමයි අනිවාර්යයෙන්ම මගේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න කියන්නේ මොනවා හරි ගන්න හරි දැනගන්න හරි තියෙනවා නම් ඒක හින්දා ඒක ඔළුවේ තියාගෙන අනිවාර්යයෙන් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මොකද නැත්තම් අරකට මැසේජ් එකක් දාලා තාම රිප්ලයි එකක් හම්බුන්නේ නෑ. මුග හින ලොකු සීන් එහෙම හිතන්න එපා. මොකද ඒ ෆෝන් එක මගේ අතේ නෑ. නිතරම අතේ තියෙන ෆෝන් එකට මැසේජ් එකක් දාන්න කියන්නේ ඒකයි. රයිට්. මේක ගන්න ඕන නම් නැවත වාරයක් වෙනවා 076 450 24 23 කියන අංකයට කතා කරලා වෙන් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ X9 කියන එකත් ඇවිල්ලා තියෙනවා. ඒකත් මම පෙන්නන්නම් තව වීඩියෝ එකකින්. මේකේ සමහරක් කට්ටියට තව මේ සවුන්ඩ් එක අවශ්‍ය වෙන කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටියට මං දැන් ඒ වගේ මේ මයික් එකකුත් ගහලා පෙන්නන්නම්. මෙන්න මේ මයික් එක. Check 1 1 2 3 Check 1 1 2 3 testing 1. Check 1 1 2 3 testing 1 1. Check 1 1. Testing 1 1 2 3 check 1 1 2 3 testing 1 1 1. මේක නිකන් නෝමල් කොළ මයික් එකක්, සාමාන්‍ය ගාන එකක්. තව මං ස්පෙෂල් මයික් එකක් ගෙනල්ලා තියෙනවා, ඒකත් බලමු. Testing 1 1 2 3 check 1 1. Check 1 1 2 3 testing 1. Check 1 1 2 3 testing 1. Check 1 1 2 3. ඔන්න ඔය විදිහට ඇහෙනවා එකෙන්. රයිට්. ඕනි කට්ටිය ඉන්නවා නම් කතා කරන්න 076 450 24 23. අර කොළ මයික් එක වෙනයි මේක වෙනයි. මේක ටිකක් ගණන්. මේක කෙලින්ම හෙඩ්සෙට් එකට නෙවෙයි කෙලින්ම මයික් එකට ගහන්න පුළුවන් කොළ මයික් එකක්. මේක අර කැවිල්ල හෙඩ්සෙට් කියන එකට ගැහුවොත් විතරයි වැඩ කරන්නේ. මේක මයික් එකට ගැහුවම වැඩ කරන කොළ මයික් එක. මේකේ හෙඩ් එක එහෙම ලොකුයි. හොඳ ඔරිජිනල් එකක්. මේක කෝඩ් එකක් දිගයි. මේක චුට්ටක් ගණන්..